හෙලෝ හෙලෝ ඉතින් මචං අද සුපිරි වීඩියෝ එකක් අරන් ඇවිල්ලා තියෙන. ඉතින් උඹලා ටොප් අප් කරන්න බැරි, උඹලා ඒ කාඩ් වලින් ටොප් අප් කරන්න බැරි. ඒකට විසඳුමක් අරන් ඇවිල්ලා තියෙන. ඉතින් මම මේ කෙලින්ම ඉතින් වීඩියෝ එකට යමුකෝ. ඉතින් මම ඉතින් මචං මේක ටොප් අප් සෙන්ටර් එකට ටොප් අප් ගරීනා ටොප් අප් සෙන්ටර් එකට ටොප් අප් කරන්න බැලුවා කාඩ් එකකින් බෑ. තරු ස්ටෝර් එකට බැලුවා. තරු ස්ටෝර් එක කියන්නේ දන්නවනේ ඉතින් අපේ සඳු අයියා හදපු වෙබ්සයිට් එක. ඒකෙනුත් බැලුවා බෑ. Play Store එකට ඇඩ් කරලා බැලුවා කාඩ් එක කොහොමවත් ටොප් අප් වෙන්නේ නෑ, එරර් වැටෙනවා. ඉතින් බං මේකට මං අද සුපිරි විසඳුමක් අරන් ඇවිල්ලා තියෙන්නේ. මං මචං ඊට කලින් වීඩියෝ එකට ලයික් එකක් දාලා කමෙන්ට් එකක් දාපල්ලා අනිවාර්යෙන් වීඩියෝ එක ෂෙයා කරපල්ලා හතර වටේට ඈ. එච්චරයි ඉතින් කියන්න තියෙන්නේ. මං ඉතින් විසඳුම දැන් කියන්න යන්නේ මචං. මේ බැංකු කාඩ් වල මචං, බැංකු කාඩ් තියෙනවා බං එක එක වර්ග BOC තියෙනවා, පීපල් තියෙනවා, සම්පත් තියෙනවා, තව එක එක බැංකු ගොඩක් තියෙනවා රජයේ නොවන. බැංකු කාඩ් එකෙන් ටොප් කරන්න පුළුවන් මචං. ඒකට ක්‍රමේ තමයි මචං මේක හදන්න. බැංකු කාඩ් එකක් ගත්තම මචං කාඩ් එකක් එක්ස්පයර් වෙන දිනයක් තියෙනවා මචං. අවුරුද්දෙන් අවුරුද්දට මේක වෙනස් කරන්න ඕනි, මාරු කරන්න ඕනි බැංකුවට ගිහිල්ලා. මේක එක්ස්පයර් වුණාම ටොප් කරන්න බෑ මචං. ඉතින් මේක බැංකුවට ගිහිල්ලා තමයි මචං හදාගන්න ඕනි. ඉතින් ඒක තමයි මං බැලුව එකම විසඳුම. ඉතින් ඒක තමයි එකම විසඳුම. උඹලා ඒ කාඩ් එක අවුරුද්දකට වඩා පරණ ඉතින් තමයි ඒකෙන් ටොප් කරන්න බැරි. ඉතින් වීඩියෝ එකට ලයික් එකක් දාලා ආයි කියනවා කමෙන්ට් එකක් දාපල්ලා. ඉතින් එහෙනම් අද ගිහින් එන්න. එහෙනම් ඉතින් බුදු සරණයි, දෙවි පිහිටයි.